එකතු වෙන්නේ විකුම් YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා ගෙදර ඔයාගේ ගෙදර wifi router එකක් ඔයාගේ ළඟ තියෙනවා නම් ඔයාලට මුහුණ දෙන්න වෙන ගැටලුවක් තමයි ඔයාලා ගෙදර coverage. wifi signal coverage එක. එහෙමත් නැත්නම් ඔයාලගේ signal coverage එකේ ඔයාලා ඉන්නේ outdoor හෝ indoor කියලා කොටස් දෙකකට බෙදෙනවා. ඉතින් dialog කම්කපු dialog outdoor unit එකක් ගත්තොත් ඒකින් ඔයාලට ගොඩක් හොඳට outdoor signal තියෙන පැත්තකුණත් use කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා dialog indoor router එකක් ගත්තොත් ඔයාලා indoor use කරන්න ගන්න ඉතින් කාමරයක වගේ router එක තියන්නේ. ඉතින් මේ කාමරයක වගේ router එක තියද්දි ඔයාලට අනිවාර්යෙන්ම ඔයාලා ගෙදර indoor coverage එකට අහු වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට Google එකට ගිහිල්ලා ඔයාලා පාවිච්චි කරන ISP ගේ වෙබ්සයිට් එකට ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා පාවිච්චි කරන network එකේ coverage එක කොහොමද කියලා. ඉතින් dialog උදාහරණයකට මම මෙතනින් ගන්නම්. ඉතින් dialog වල outdoor සහ indoor කියලා wifi signal coverage දෙකක් තියෙනවා. ඉතින් indoor signal තියෙන්නේ හොඳම කියන්නේ tower එකට ගොඩක් ආසන්න අයට ගොඩක් හොඳට indoor signal තියෙනවා. ඒ වගේම outdoor signal තියෙනවා tower එකෙන් ඈතට යන්න ගොඩක් ප්‍රදේශ වලට. ඉතින් indoor signal තියෙන කෙනෙක්ට කිසිම ගැටලුවක් නැතුව indoor වගේම outdoor router එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම outdoor signal තියෙන කෙනෙක්ට කිසිම ගැටලුවක් නැතුව outdoor router එකක් අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒ වුණාට ඔයාලගේ ළඟ indoor router එකක් තියෙනවා. හැබැයි ඔයාලට indoor signal නැහැ. ඔයාලා router එකක් ගන්න ගියාට පස්සේ ගොඩක් දෙනෙක් signal තියෙද කියලා බලන්නෙත් නැතුව router එකක් ගන්නවා. ඉතින් ඒ වගේ අයට මේ වගේ ලොකු ප්‍රශ්න ඇති වෙනවා router එක ගත්තට පස්සේ. ඉතින් ඔයාලගේ indoor signal විතරක් තියෙන කෙනෙක් නම් indoor signal ගත්තට කමක් නැහැ. indoor signal තියෙනවා කියන්නේ outdoor signal තියෙන නිසා. ඉතින් ඔයාලා හදිස්සියෙන් හරි router එක අරගෙන ඔයාලට indoor signal නැහැ outdoor signal තියෙනවා. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට අමතර ඇන්ටනා එකක් මිලදී ගන්න වෙනවා. dialog නම් dialog router වලට අමතර ඇන්ටනා තියෙනවා. ඔයාලට online market වල තියෙනවා. ඒ වගේම ඔයාලට hardware එකට වගේ ගියාට පස්සෙත් ඔයාලට outdoor router එක outdoor ඇන්ටනාවක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒකට ගොඩක් ලොකු මුදලක් වැය වෙනවා. ඉතින් දැන් නම් රුපියල් 6000ක් 7000ක් අතර මුදලකට ඔයාලට dialog router එක dialog mobitel SLT ඕනම router එකට outdoor ඇන්ටනාවක් set කර ගන්නවා නම් 6000ක් 7000ක් වගේ යනවා outdoor ඇන්ටනාවට. ඉතින් ඒක සාමාන්‍යයෙන් ලොකු මුදලක් නිසා ඔයාලට දෙවෙනි ඔප්ෂන් එක විදියට ගන්න පුළුවන්. ඔයාලට outdoor router එකක් ගන්න පුළුවන්. ඔයාලට indoor signal නැත්නම් outdoor router එකක් ගන්න පුළුවන්. ඒ ක්‍රම දෙක තමයි ගොඩක්ම කෙනෙක් කරන්නේ. ඉතින් මේකට ටිකක් ලොකු මුදලක් වැය වෙනවා. ඉතින් මේක නැතුව ඔයාලට router එකට indoor router එකට ලැබෙන අමතර ඇන්ටනා එකක්. ඉතින් router එක සම්බන්ධ කරන ඇන්ටනාව ගැන තමයි මම කියන්නේ. ඉතින් ඔයාලට මෙතන පිටිපස්සෙන් බලා ගන්න පුළුවන් වෙනවා router එක. ඉතින් ඒ router එක ඔයාලට පේනවා ඇති අපේ ගෙදර මම ඉන්න මේ කාමරේට indoor signal කොහොමදවත් නැහැ. ඇත්තටම මේ මම අමතර ඇන්ටනාවක් එළියෙන් සෙට් කරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ අමතර ඇන්ටනාව හදාගන්නේ කොහොමද කියලා තමයි වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ. ඉතින් මේකට ඔයාලට අවන වෙන්න ඔයාලගේ router එකට ලැබෙන මේ වගේ ඇන්ටනාවක් මම හිතනවා පේනවා කියලා. ඔයාම ගලව ගන්නම් මේක. ඉතින් මේ වගේ ඔයාගේ router එකට ලැබෙන අමතර ඇන්ටනාව විතරයි ඕන වෙන්නේ. අමතර ඇන්ටනාවක් විතරයි ඔයාලට ගන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට හොයාගන්න පුළුවන් මෙන්න මේ වගේ මෙතන මේ පොඩි කේබල් එකක් තියෙනවා. මම ඒක වීඩියෝ එකේදී පෙන්නන්නම්. අන්න ඒ කේබල් එකක් හොයාගන්න වෙනවා. ඉතින් ඒකට ඔයාලට ඇන්ටනා වයර් එකක් උනත් යූස් කරන්න පුළුවන්. ඒත් ඇන්ටනා වයර් එකට වැඩිය මම මේ කියන කේබල් එකම ගත්තොත් ඔයාලට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකට වැය වෙන්නේ ඉතාමත් සුළු මුදලක් ඒ කේබල් එකට සහ ඔයාලට SMA jack ටිකට යන මුදල විතරයි. ඉතින් ඔයා outdoor ඇන්ටනා එකක් ගන්නවට වැඩිය ඔයාලා මෙන්න මේ වගේ එකක් හදාගත්තොත් ඔයාලට ගොඩක්ම ලේසි සල්ලිත් ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ සිග්නල් එකක් ගන්නත් පුළුවන්. ඉතින් මං ඉන්න තැනට indoor signal නැහැ outdoor signal තියෙනවා. ඒක නිසා තමයි මම මෙන්න මේ ඇන්ටනාවක් එළිය හයි කරලා ඒක වයර් එකක් දිගේ මේ router එකට set කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි දැන් යමු මේ outdoor antenna එක මම හදාගත්තේ කොහොමද කියලා බලන්න සහ ඔයාලට මේක හදාගන්න මොනවද ඕන වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ dialog S10 router එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තනි ඇන්ටනාවක් තමයි දැන් තියෙන්නේ. මේ එළියේ ඉඳගෙන outdoor signal වලින් තමයි මේක දැන් මේ signal bar එක තියෙන්නේ. ඉතින් මෙන්න මේ ඔයාලට පේනවා ඇති මේ cable එක මම set කරගෙන තියෙන්නේ එළියට. ඉතින් මේ cable එක මෙහෙම ගිහිල්ලා මම බිත්තිය සිදුරක් හදාගෙන තියෙනවා. එතනින් බිත්තියෙන් එළියට ගිහිල්ලා තියෙනවා. ඉතින් එළියේ තමයි මම මේ ඇන්ටනාව අනිත් router එකට හම්බ වෙන ඇන්ටනාව set කරගෙන තින්නේ. ඒ කියන්නේ මෙන්න මේ ඇන්ටනා එක මම මේ cable එක හරහා එළියට හයි කරගෙන තියෙනවා. ඉතින් ඒක නිසා තමයි මේ signal bar එක එන්නේ. මම දැන් පෙන්නන්නම් ඔයාලට මේ ඇන්ටනා එක ගලවගෙන දැන් signal bar දෙකක් ආවා. ඔයාලට පේනවා ඇති මම මේ ඇන්ටනා එක ගලවගෙන පෙන්නන්නම්.
ඉතින් දැන් මම මේ ඇන්ටනා එක ගලවගත්තා. දැන් බලමු අපි සිග්නල් එකට මොකද්ද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ඇන්ටනා ගලවගත්තට පස්සේ සිග්නල් බාර නැති වුණා. ඉතින් මම මේ පැත්තේ ඇන්ටනාව හයි කරලා පෙන්නන්නම්. ඉතින් පේනව නේද? මේ ඉන්ඩෝ සිග්නල් අපේ ගෙදර නෑ. මං ඉන්න තැනට ඉන්ඩෝ සිග්නල් කොහොමදවත් නෑ. නමුත් අවුට්ඩෝර් සිග්නල් තියෙනවා. ඉතින් ගේ ඇතුළට කොහොමදවත් සිග්නල් එන්නේ නැහැ. අවුට්ඩෝර් වල සිග්නල් තියෙනවා. ඉතින් මේ රවුටර් එකේ ඇන්ටනාව සෙට් කරත් සිග්නල් එන්නේ නැහැ. මම එළියෙන් ආපු මං හදාගත්ත අවුට්ඩෝර් ඇන්ටනා එක. එහෙමත් නැත්නම් රවුටර් එකට හම්බ වෙන ඇන්ටනා එක සෙට් කරලා එළියට සෙට් කරලා ගත්ත කේබල් එක රවුටර් එකට සෙට් කරගන්නම්. ඉතින් ඔයාලට මෙන්න මේ තියෙන සුදු පාට කෑල්ල ඔයාලට පේනවා ඇති. ඉතින් මේ තියෙන්නේ SMA මේල් පෝට් එකක්. ඉතින් SMA මේල් ජැක් එක තමයි මේ තියෙන්නේ. මම මේක පරණ රවුටර් එකක ඇන්ටනාවකින් තමයි ගලවගත්තේ. ඉතින් මේ තියෙන්නේ මේ වයර් එකට කියන්නේ මම වීඩියෝ එකෙන් මෙන්න මුත්තන උඩින් දාන්නම් වයර් එකට කියන නම. ඉතින් මේ කේබල් එක අනිවාර්යයෙන්ම මේ කේබල් එක හැම ගත්තොත් ඔයාලට ගොඩක් හොඳ සිග්නල් එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා ටීවී එකට පාවිච්චි කරන ඇන්ටනා වයර් තියෙනව නේද? ඉතින් ඒ වගේ ඇන්ටනා වයර් එකක් යූස් කරන්නත් පුළුවන්. හැබැයි මම ඇන්ටනා වයර් එකක් යූස් කරලා බැලුවා. හැබැයි මට සිග්නල් ආවේ නැහැ. ඒත් මම YouTube එකේ දැක්කා එහෙම ඇන්ටනා වයර් එකකිනුත් සිග්නල් එනවා. හැබැයි මේ වයර් එකට තමයි මට සිග්නල් ගන්න පුළුවන් උනේ. ඉතින් මම ඒකට හේතුව දන්නේ නැහැ. සමහර විට මගේ ඇන්ටනා ඒක ගත්ත කේබල් එක ඇතුලෙන් පළුදු වීම වෙලා ඇති. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත පොඩි වයර් එකක් මේක තියෙන්නේ අර ටීවී එකේ ඇන්ටනා වයර් එකට විදියටම මේකේ තියෙන මේ වගේ පොඩි කම්බි මැද කම්බියක් තියෙනවා වටේ කොයිල් එකක් තියෙනවා. අන්න ඒ විදියට. ඉතින් මේක මට මතක විදියට නම් R90 කේබල් කියලා තමයි මේ කේබල් එකට කියන්නේ. මම පහලින් කෝකටත් දාලා තියන්නම්. ඒ වගේම ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ලින්ක් ටිකකුත් දාලා තියන්නම් ඩාරාස් එකෙන් එහෙමත් නැත්නම් AliExpress එකෙන් වගේ. ඉතින් මම මේක සෙට් කරගන්න රවුටර් එක දැන් ඔයාලට පේනවා ඇති සිග්නල් නැහැ. ඉතින් මම මේක සෙට් කරගන්නම්. ඉතින් මේක ප්‍රවේශමෙන් සවි කරගන්න ඕන. මම මේක ඉයන් තියලවත් නැහැ. මේක normal set කරන් තියෙන මේ පරණ router SMA mail jack එකට. ඉතින් අපි බලමු. ඉතින් තාම signal නැහැ. මම මේ router එක off කරගෙන on කරගන්න. ඉතින් ඔයාලට අනිවාර්යෙන් මේක හදා ගන්න ඕන වෙනවා. මෙන්න මේ වගේ SMA mail jack එකක්. ඉතින් router එකේ තියෙන්නේ P-mail SMA P-mail port එක. ඒ වගේම මේකට ඕන වෙනවා SMA mail jack එකක්. ඉතින් ඔයාලට මේවත් order කරගන්න මම පහලින් link දාන්නම්. ඔයාලට comment එකක හෝ description එකේ මම link දාන්නම්. ඉතින් ඔයාලට වෙනවා ඇති දැන් signal එකක් ආවා. ඉතින් මෙන්න මේ ඇන්ටනා එකෙන් තමයි සිග්නල් එක එන්නේ අවුට්ඩෝර් ඇන්ටනා එකෙන්. අවුට්ඩෝර් ඇන්ටනා එක කියන්නේ කලින් කිව්වා වගේ මෙන්න මේ ගලවන මේ ඇන්ටනාව එක එළියට සෙට් කරලා ඒ එළියට සෙට් කරපු ඇන්ටනා එකෙන් කියන කේබල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලා නිකරුණේ අවුට්ඩෝර් ඇන්ටනා එකක් රුපියල් 6000ක් 7000ක් දීලා මිලදී ගන්නවට වැඩිය ඊටත් වැඩිය සාර්ථකයි මෙන්න මේ ක්‍රමය. ඉතින් ඔයාලා මේක හදාගෙන බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් මම පෙන්නන්නම් මේ ඇන්ටනාව සම්පූර්ණයෙන්ම කොහොමද මම හදාගෙන තියන්නේ කියලා. ඉතින් මම මේ අවුට්ඩෝර් මම හදාගත්ත ඇන්ටනා එක මම ගලවගෙන ආවා. ඉතින් මේ තියෙන්නේ ඇන්ටනා එක. ඉතින් රවුටර් එකට ලැබෙන ඇන්ටනාව තමයි මේ තියෙන්නේ. ඒකට මම මෙතෙන්ට යූස් කරලා තියෙනවා. මම ගලවලා පෙන්නන්නම්. මෙතෙන්ට යූස් කරලා තියෙනවා SMA P-mail jack එක. ඉතින් ඔයාලට මේ පේනවා ඇති SMA P-mail jack එක තමයි මම මෙතෙන්ට යූස් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ ඇන්ටනා එකේ තියෙන්නේ SMA mail jack එකක්. ඔයාලට mail jack එක හඳුනා ගන්න පුළුවන්. මෙතන කූරක් වගේ ඇවිල්ලා තියෙන්නේ mail jack එකේ. ඒ වගේම මෙතන මේ සිදුර තියෙන්නේ P-mail jack එකේ. ඉතින් ඔයාලට P-mail jack එකක් සහ ඔයාලට මෙතෙන්ට සෙට් කරන්න mail jack එකක් ඕන වෙනවා. මෙන්න මේ වගේ කේබල් එකක් හදාගන්න නම්. ඉතින් ඔයාලා මේ කේබල් එක හදාගත්තේ තව දෙයක් මතක තියාගන්න ඕන වැදගත් වෙනවා. ඔයාලා මේ කේබල් එක මීටර් 3ක් වගේ උපරිම දිගකට ගන්න. මීටර් 3කට වැඩිය ගන්න එපා. ඉතින් මම මීටර් 3ක් වෙනකන් අරගත්තා. මීටර් 3න් පස්සේ ගොඩක් අඩුවෙන් සිග්නල් එක එන්නේ. සිග්නල් එක dBm එක ගොඩක් ලොස් වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට ගොඩක් අඩු දිගකින් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳ සිග්නල් එකක් ගන්න පුළුවන්. ඉතින් හොඳ කේබල් එකක් ගන්න තරමට ඔයාලට මේ කේබල් එක දික් කරගන්නත් පුළුවන්.
ඉතින් low quality cable එකක් ගත්තොත් ඔයාලට ඉක්මනින්ම signal එක loss වෙනවා. ඒක නිසා හොඳ cable එකක් use කරන්න. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත SMA extender cable එක කියලා කියන්න පුළුවන්. ඉතින් මේක ඔයාලටත් බොහොම පහසුවෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා වීඩියෝ ගැන මොකද හිතන්නේ කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ආයිත් කියනවා මේ කේබල් එක සම්පූර්ණයෙන්ම ඔයාලා හරියට හදාගන්න ඕන දිග ගානට තියලා ඒ වගේම ෂෝට් නොවි අනිවාර්යයෙන්ම මෙන්න මේක හදාගන්න පුළුවන්. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් අරන් එන්නම් සම්පූර්ණයෙන්ම මෙන්න මේ කේබල් එක තනියම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මේ කේබල් එක මේ ජැක් ටික සෙට් කරලා හදාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් ඕනනම් පහලින් කමෙන්ට් දාන්න. ඒ වගේම channel එකට subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like එකකුත් දාන්න. ඉතින් මං හිතනවා වීඩියෝ එක වැදගත් වුණා කියලා. අනිවාර්යෙන්ම මගේ channel එකට අලුත් කෙනෙක් නම් sub කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මම හදාගත්ත outdoor කේබල් එක outdoor antenna set කරන කේබල් එක එළියට set කරගන්න විදිය මම මෙතනින් තමයි මම ගේ පිටිය විදලා අරගෙන තියෙන එළියට කේබල් එක. ඉතින් මෙන්න මේ කේබල් එක මම මෙන්න මේවා යකඩ දැලකට තියලා දැලෙන් එහා පැත්තට මෙන්න මේ router antenna set කරගන්නවා. ඉතින් අපි බලමු router antenna set කරගෙන ඉතින් මෙහෙම මම දැලක් භාවිතා කරලා තියෙන දැලක් තියෙන තැනක මේක use කරන්නේ. ඉතින් දැලකට ගොඩක් වෙලාවට සිග්නල් අරගන්නවා. ඉතින් ඒ සිග්නල් එක මේ ඇන්ටනාව හරහා මට ඉන්ඩෝ රවුටර් එකට ගන්න පුළුවන් නිසා තමයි මම මේ දැලක් තියෙන තැනක් මේකට පාවිච්චි කරන්නේ. ඉතින් මම මෙන්න මේක මේ විදිහට සෙට් කරගන්නම්. ඉතින් මේ විදිහට සෙට් කරගත්තා. ඉතින් මේක සාමාන්‍යයෙන් ඔයාලට බොහොම පහසුවෙන් හදාගන්න පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන ගොඩක් දෙනෙක් ඇන්ටනා කේබල් එකක් හරි සෙට් කරලා ඇති. ඉතින් ටීවී එකට ලැබෙන ඇන්ටනාවේ කේබල් එක සෙට් කරගන්න පුළුවන් නම් ඒකෙන වයර් දෙක හරියට ටීවී එකට සෙට් කරගන්න පුළුවන් නම් අනිවාර්යෙන් මෙන්න මේ ඇන්ටනාවක් තියෙන ඒ වගේම වයර් දෙකක් විතරයි. ඒ කේබල් දෙක රවුටර් එකේ SMA මේල් එකට සහ මෙතෙන්ට එන SMA P-මේල් එකට හරියට සෙට් කරගන්න පුළුවන්. මේ ජැක් දෙකට මේ වයර් එක ගොඩක් ලේසියෙන් සෙට් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේක හදාගන්න විදිය සම්පූර්ණ වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්නත් එපා. channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම sub කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ බලන්න කැමති නම් අනිවාර්යෙන් bell icon එක touch කරගෙන යන්න. ඉතින් මම මේ විදියට මේක සෙට් කරගන්නම්. ඉතින් මේ විදියට හරි කෙලින් තියෙන්න ඕන මේ ඇන්ටනා එක නම්. ඉතින් ඒ විදියට තමයි මේ ඇන්ටනා එක මම සෙට් කරගත්තේ මෙතෙන්ට. ඉතින් outdoor ඇන්ටනාවකුත් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා.